සමහල්ලාට ජීවිතය ක්‍රීඩකෙක් කරන්න ඕන කැපකිරීම් ඉතාමත්ම බහුලයි. සමහර තමන්ගේ අධ්‍යාපන තත්ත්වයෙන්, සමහර තමන්ගේ ජීවිතයේ තියෙන ගෙදර දොරේ තියෙන ප්‍රශ්න සියලු දේන් සම්බන්ධයෙන්. නමුත් ඔවුන්ට ඇගීම ජනාධිපති සම්මාන හැම ජාතික මට්ටමේ ඇගීමකදී මේක කොහොමද කළ යුත්තේ, මොකක්ද ඒකෙන් දෙන්න ඕන පණිවිඩය කියන එක ගැන තමයි අපි මේ අවස්ථාවේදී වැඩිපුර කල්පනාවක් කරලා තියෙන්නේ.